හායි! අද වීඩියෝ එකෙන් අරන් එන්නේ ඉස්සු කරි එකක් හදන විදිය. මම මේ කරි එක ටිකක් හොදි ගතිය වැඩියෙන් හිටින විදියට හදාගෙන තියෙනවා. ඔයාලට මේක පාන් එක්ක, ඉන්දියාප් එක්ක, බත් එක්ක උනත් කන්න පුළුවන්. මේ ඉස්සු කරි එක හදාගන්න මම මෙතන ඔළුව ඉවත් කරලා පොත්ත ඉවත් කරලා සුද්ධ කරගත්ත ඉස්සු ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. මම දැන් මේ ඉස්සු ටික සීසන් කරගන්න රතු මිරිස්කුඩු තේ හැඳි 1යි, කහකුඩු තේ හැඳි භාගයයි, ගම්මිරිස්කුඩු තේ හැඳි භාගයයි, ලුණු තේ හැඳි 1යි එකතු කරගෙන මේ වගේ හොඳට අතගා ගන්නවා. ඊට පස්සේ අපි මේක සීසන් වෙන්න විනාඩි 20ක් විතර පැත්තකින් තියලා තියෙනවා. දැන් විනාඩි 20කට පස්සේ මං රත් වෙච්ච පෑන් එකට තෙල් මේස හැන්දක් දාගන්නවා. ඊට පස්සේ තෙල් ටික රත් වුණාම මම මේකට අබ ටිකක් එකතු කරගන්නවා. අබ ටික හොඳට රත් වෙච්ච තෙල් එකේ පුපුරගෙන එනකොට මම සිහින්ව ලියාගත් ලුණු ගෙඩියක් එකතු කරගන්නවා. ඊට පස්සේ කෑලි මිරිස් තේ හැන්දකුත් එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා. ලුණු ටික පොඩ්ඩක් මැල වෙනකන් මම මේක මෙහෙම තියලා තියෙනවා. ඊට පස්සේ මම සිහින්ව කපාගත් අම්මිරිස් කරල් භාගයකුයි තක්කාලි ගෙඩියකුයි එකතු කරගන්නවා. කරපිංච කොළ කිහිපයකුත් එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා. මං ලුණු ටික හොඳට මැල වෙනකන් අඩු ගින්දර තව විනාඩි 2ක් විතර තියලා තියෙනවා. දැන් මම මේකට අපි කලින් විනාඩි 20ක් සීසන් වෙන්න තියලා තිබුණු ඉස්සෝ ටික එකතු කරගන්නවා. ඉස්සෝ ටික එකතු කරගෙන හොඳට කවලම් කරගෙන මම මේකට උකු පොල් කිරි කෝප්පයක් එකතු කරගන්නවා. ඔයාලා ගන්න ඉස්සෝ ප්‍රමාණයට ගැලපෙන්න පොල් කිරි එකතු කරගන්න. ඔයාත් ඉස්සෝ හොදි කන්න ආසයි නම් පොල් කිරි ටිකක් වැඩියෙන් එකතු කරගන්න. මන් දැන් ඉස්සු කරි එක රස වෙන්න කරි පවුඩර් තේ හැන්දකුයි තලාගත්ත එනසාලට කිහිපයකුයි එකතු කරගන්නවා. පොල් කිරි එක උතුරගෙන එනවා. ඒක නිසා සැරින් සැරේ හැඳි ගන්නත් අමතක කරන්න එපා. අපි පොල් කිරි එකතු කරපු වෙලාවෙ ඉඳලා දැන් විනාඩි 5ක් විතර මන් දැන් මේකට සීන්ව කපාගත්ත කොත්තමල්ලි කොළ ටිකක් එකතු කරගෙන හොඳට කවලම් කරලා ලිප ඕෆ් කරගන්නවා. ඔන්න දැන් අපි අපේ ඉස්සු කරි එක හදලා ඉවරයි. එහෙනම් ඔයාලත් මේ ඉස්සු කරි එක හදලා බලලා රසයිද කියලා කමෙන්ට් එකකින් කියන්න. අලුත් දවසක අලුත් වීඩියෝ එකත් එක්ක හම්බ වෙනකම් ගිහින් එන්නම්. සුබ දවසක්.